අයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ මම දච්චනි සෝනන් YouTube channel එකෙන් ගෙන එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ කතා කරන්න යන්නේ ඕන පරිගණකයක Windows 11 download and install කරන විදිය. එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව යමු අද වීඩියෝ එකට. ඔගොල්ලෝ මේ වෙනකොට දන්නා ජූනි 24 වෙනිදා තිබ්බ Microsoft ලගේ live event එකේදී Microsoft ලා Windows 11 announce කරවුවා මේ අවුරුද්දේ අන්තිම වෙනකොට අපිට අප්ඩේට් එක දෙනවා කියලා. ඊට කලින් ජූනි 15 වෙනිදා අපිට බලා ගන්න පුළුවන් වුණා Windows 11 වගේම OS එකක් ලීක් වුණා. මෙන්න මේ OS එක Windows 11 OS එක download and install කරන විදිය තමයි අද මම කතා කරන්න යන්නේ. 24 වෙනිදා තිබ්බ event එකේදී Microsoft ලා software app release කරවා PC health check කියලා. මේකෙන් වෙන්නේ ඔයාලට Windows 11 ඔයාගේ PC එකේ run කර ගන්න පුළුවන්ද කියලා බලන එක. මේක ඕගොල්ලන්ට මම download කරන link එක පහත් description එකේ දාලා තියන්නම්. ඔයාලට මෙන්න මේකෙන් ඒ link එකෙන් download කරගන්න පුළුවන්. ඔයා ඒක run කරගත්තට පස්සේ මෙන්න මෙතන check now button එක click කරාට පස්සේ තප්පර කීපෙක restart එකක් එනවා. ඔයාගේ මෙතන positive restart එකක් ආව නම් ඔයාගේ PC එකේ run කරන්න පුළුවන් Windows 11. මගේ එකේ negative result එකක් ආවේ. ඔයාගේ negative result එකක් ආව නම් කලබල වෙන්න එපා. මම අද කියලා දෙන ක්‍රමයෙන් ඔයාලා download කරලා install කරගන්න පුළුවන් Windows 11. මේගොල්ලෝ Windows 11 වල minimum system requirements දීලා තියෙනවා. ඒවා තමයි ඒවල විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා TPM වගේ 2.0 තියෙන්න ඕනේ කියලා. ඒ වගේම 2.0 තිබ්බට බෑ. ඒක enable කරලා තියෙන්න ඕනේ 64GB space එකක් 4GB RAM එකක් තියෙන්න ඕනේ කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. හරි ඉස්සෙල්ලාම Windows 11 ISO file එක GB 7.5ක් වෙනවා. මෙන්න මේක download කරන link එක මම පාස් description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒ link එකෙන් download කරගන්න පුළුවන්. ඒක download කරලා location එකට යන්න ඊට පස්සේ ඒක open කරගන්න ඕගොල්ලෝ. ඔයාලට open කරගත්තට පස්සේ ඔයාලට setup එකෙන් බලා ගන්න පුළුවන්. ඉස්සලාම පොඩි MB එකට අඩු ෆයිල් එකක් තියෙන download කරන්න. එන්නේ ෆයිල් එක download කරලා ඔයා ඒ ෆයිල් එක notepad එකෙන් open කරගන්න. මෙන්න මේ DLL ෆයිල් එකේ තියෙන්නේ. ඒක notepad එකෙන් open කරවුවට පස්සේ ඔයා control A select කරලා ඔක්කොම select කරගන්න. ඊට පස්සේ control C copy කරගන්න. ඔයා ආයෙ යන්න අපේ අර කලින් ෆයිල් එකට. ඒ ෆයිල් එකේ ගිහින් sources කියලා ඇති. එන්නේ එකේ sources කියාට පස්සේ ඔයා control V press කරලා paste කරන්න. right click කරලා paste කරන්න යන්න එපා. ඒතර option එක දෙන්නේ නැහැ. ඔයා control V press කරලා paste කරන්න. එතකොට ඔයාලා DLL ෆයිල් එක copy වෙනවා. ඊට පස්සේ ආයෙ setup එකට යන්න. setup එක දුන්නාට පස්සේ setup එක next කරන්න. ඔයාගේ PC එක check කරන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන තමයි අපිට error එක එන්නේ. this must be TPM එකයි secure boot එකයි. ඔයා back වෙලා මෙතන ගිහින් not right now දීලා ආයෙ next කරවුවාට පස්සේ ඔයාගේ install වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ restart වෙලා ඔයාට Windows 11 download වෙලාද කියලා බලා ගන්න. හරි යාළුවනේ ඔයාගේ මෙතන මොකක් හරි ප්‍රශ්නයක් આવොත් පහත comment section එකේ අනිවාර්යෙන් comment එකක් දාන්න. මම ඔයාලට අනිවාර්යෙන් reply එකක් දානවා. ඔයාලා තාම subscribe කරලා නැත්නම් පහත තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක press කරවුවාම ඔයාලට මම දාන වීඩියෝ ඔයාලකටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා තවත් යාළුවෙක්ට බලන්න share කරන්න like කරන්න. තවත් දවසක තවත් වීඩියෝ එකක් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.